හායි යාළුවනේ, මේ තමයි අපේ පාත්තිය. පාත්තිය තමයි මේ. මේ යාළුවනේ බොංචි. හරිද? මේ කොච්චි මිරිස්. මේ තමයි ට්‍රැක්ටර් කොළු යාළුවනේ. ඔන්න බලන්න. මෙතන තියෙන්නේ වට්ටක්ක යාළුවනේ. මේ තියෙන වට්ටක්ක පැළයක්. යාළුවනේ මේ පැත්තට තියෙන්නේ එන්න මේ පැත්තේ යාළුවනේ බුම් නෑ. දැක්කද යාළුවනේ? මේ දඬුත් දාලා යාළුවනේ වෙන්න උඩ. මේ කෙහෙල්. මේ කෙහෙල් යාළුවනේ. හොඳ. හොඳට බැලුවා යාළුවනේ. දැන් යන්න මෙහා පැත්තට. තව එකක් කියන්න බැරි වුණා. අර තියෙන්නේ ලූණු යාළුවනේ. ලූණු ඒක අනිත් පැත්තෙන් ගිහිල්ලා පෙන්නන්න යාළුවනේ ඔයාලට. දැන් යන් අර පැත්තට. මේ තමයි මේකේ තියෙන රාබුයි බීටු. මේ බීට් පැලයක් යාළුවනේ. ඉන්න රාබු පැලයකුත් තියෙනවා යාළුවනේ. මේ තියෙන යාළුවනේ රාබු පැලේ. යාළුවනේ මෙන්න දාස් පැලයකුත් තියෙනවා. යාළුවනේ මෙන්න අපේ දාස් පැලේ. අපේ මල් වර්ගෙන් දාස් පැලේ අපේ. තව මල් වර්ගයක් තියෙනවා. රෝස මල් මෙන්න ලොකු එකක්. මේ තියෙන්නේ අපේ මඤ්ඤොක්කු යාළුවනේ. මේ ලොකු ගහකුත් තියෙන යාළුවනේ. ඒකේ දළු දාලා උඩ යාළුවනේ. මේ තියෙන්නේ දළු. යාළුවනේ මේකේ කොහොමද දළු? ඒකේ ඉන්නේ නැතුවද යාළුවනේ? මේකේ තියෙන්නේ පලයි සුදු කරවිල. මේ මෙතන යාළුවනේ සුදු කරවිල ඉඳලා තියෙන තාම පැලවෙලා නෑ. යාළුවනේ මේ තියෙන වම්බටු. පැල දෙකක් තියෙන යාළුවනේ වම්බටු. මෙන්න යාළුවනේ අනිත් පැලේ. යාළුවනේ මේ තියෙන්නේ අපේ රෝස ගහ. මෙන්න පොහොට්ටු නෑ වගේ. එදා පොහොට්ටු කැඩුවනේ. මේ යාළුවනේ මිරිස්. දැක්කද? පොඩි පැල තාම යාළුවනේ. අර යාළුවනේ මුං ඇට. දන්නවනේ යාළුවනේ මුං ඇට? හා. අද එච්චර යාළුවනේ අපිට පෙන්වන්න තියෙන තව එකක් තියෙනවා යාළුවනේ. අපි යමු අර පැත්තට. මේ කුරුළු කෑම දාන තැන. ඒ තමයි ජපන් දෙහි ගහ. අර තියෙන ජපන් දෙහි ගහ මුලක් තියෙන. කාමරක් ගහකුත් තියෙන යාළුවනේ අර. අර කාමරක් ගහ. අපි මේ ඒ ගහ රෝස වර්ගයකුත් තියෙනවා. එළියට. මං කිව්වනේ යාළුවනේ අපේ ලූණු පැලේ පෙන්නනවායි කියලා. මෙන්න ලූණු පැල හතර. මෙතන ඉඟුරු. ඉඟුරු ආ කහ යාළුවනේ මෙතන. කහ පැල. අදට ඉතින් එච්චර යාළුවනේ වෙනවා තියෙනවා. තව තියෙනවා. ඒවා පස්සේ පෙන්නන්නම්. අදට ගිහින් එන්න. බයි.